අද යන්න යන්නේ මේ ෆිෂින් වලට යන්න යන්නේ. දැන් මාළු වාන්න යන්නේ. මාළු අල්ලන්න යන්නේ. දැන් මේ මාළු අල්ලන ආපන්න ටික සකස් කරනවා මේගොල්ලෝ. මේ මාළුව දාලා තමයි අල්ලන්න යන්නේ. අපි අර ත්‍රෙඩ් ටික බලමු අපි ඉස්සරහට ගිහිල්ලා කොහොමද මාළුව ඇල්ලෙන්නේ කියලා. මට නම් මාළුව ඇල්ලෙන්න ඉන්නේ. බලමු. ඒකෙන් තමයි ගැට ගන්න. මොකක් ගැට ගන්නද? याद කොට්ට ගැට ගන්න. අනිකරම් මාළු අල්ලන ජනතාවක් ඉන්නේ මේ. Gandua. Yo. Amuna. Ikno abe malu queen. Malu queen inna malu alanna illa una idanne. Malu abi. Sarada wala මොකද එන්නේ කියලා. මේක පොඩ්ඩක් පෙන්නන පොඩ්ඩක් ෆොටෝ පැද්දෙනවා මෙතන. අමාරුයි. නතර කරලා තින්නේ මෙන්න මේ වගේ view එකක් ඇස්සේ. මේ view එක පේන තැන තමයි ෆොටෝ නවත්තලා තින්නේ. පැද්දෙනවා, පැද්දිලා උඩ යනවා, බිම යනවා. හොඳට ෆීලිං එක ගන්නවා මෙයා ඉඳගෙන. මාළු අල්ලන්න බැලු. Ini bintang set करना ini malu aku lari ini malu mau kata apa lagi dia kalau mau tahu apa yang lagi ya bisa dia no
අපි ආපු පැත්තටම හරවගෙන යන්නේ. බලමු මේගොල්ලෝ අපි කොහෙද එක්ක යන්නේ කියලා. යාගේ view එක පරිසරය කොහොමද තියෙනවා. ආලු වලට පට්ට ආසාවෙන් ආවේ ඒත් මේ එනවා අවුල් ගිහිල්ලා ඉන්නේ. ඔව් දත්තේ. දැන් මොකද අවුලක් නැද්ද? ඈ වතුර ඉරවනේ. පොඩ්ඩක් වේගෙ යනවා දැන් ආයේ. කොල්ලා. අම්මෝ. නෑවිලා ඉන්නේ. හරියට හරි. ඒක කවුනා? නර කරට තමයි හනුනේ මාළු වල්ලන්ඩාවට අපිට අවු වෙන්නේ අපි මේ ගොඩක් කළා හිටියා දැන් මාළු වල්ලුවා ගොඩක් ඊට පස්සේ අපි ආවා අර අපි පරණ තැනකට ගොල්ලෝ එක්ක ගියන්නේ ඩාන්ස් මොඩක් කියලා. අන්න එතෙන් ආවා. එතෙන් ආවි පොඩක් නා ගන්නද. ඔන්නෝද අපේ ජීවිතේ යන්නේ. මේ නිදහසේ ආතල්ලගේ මාළු වල්ලට පොරක් ඉන්නවා. කිසි කාරණයක් නැහැ. ඇවගිල්ලා බෑන්චුන්. මෙතෙන් ආවේ හාන්ස් මොඩම් අපි මෙතෙන් ආව කලින් පාරක්. අපි කලින් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට දාලා දිනවා. එතන හාන්ස් මොඩම් කියන්නේ මෙන්න මෙතෙන් තමයි අපි ආවේ කලින්. මේ හරියට. මේ තමයි එතන පරිසරය. ඒක මාළු වල්ලන එක නතර කරලා නාන්න ආවා. දැන් here.
අපේ ගමන ඉවර කරා දැන් අපි ගියා මාළු අල්ලන්න. මාළු අල්ලන්න කියලා ගියේ අන්තිමේදී අපිට නාන්නත් කිව්වා. බැලලා නෑ අපි හොඳට. ඔයාලට මොකද හිතෙන්නේ ගමන ගැන? මගේ නම් පළවෙනි අත්දැකීම ටිකක් අමාරු වුණා මට. මොකද බෝට් එක නවත්තලා තියෙනවා මේ කට්ටිය මාළු අල්ලන්න.